හැම දවසකම අපි මෙන්න මේක පාවිච්චි කරනවා. මෙන්න මේක කියනවා. මොකද්ද? ටැප් එක අරින්න. ටැප් එක ඕෆ් කරන්න. හරි ඔන්නෝක කියන හැබැයි ගොඩාක්ම මට ඇහිලා තියෙනවා ගොඩාක්ම වැරදි විදිහට තමයි ඒ කියන්නේ වැරදි සිස්ටම් එකකට තමයි මේක ඉංග්‍රීසි වලින් කියන්නේ අපි සිංහලෙන් කියන්නේ ටැප් එක අරින්න ටැප් එක වහන්න මේ අරින්න ඒ කියන්නේ විවෘත කරන්න කියලා ඒ කියන්නේ open වහන්න close එතකොට ඔන්න ඔය දෙක අල්ලගෙන open the tap close the tap ඔහොම කියනවා ඉතින් ඒක යම් කිසි දුරකට හරි වෙන්න පුළුවන් සාමාන්‍යයෙන් අපි සිංහලෙන්ොත් කියනවා ටැප් එක අරින්න ටැප් එක වහන්න හරි අපි කවදාවත් කියන්නේ නැහනේ ජලකරාමය විවෘත කරන්න. හරි එහෙම කියන්නේ නැහනේ. අපි කියන්නේ සරලවම ටැප් එක අරින්න ටැප් එක වහන්න. කොහොමද? නමුත් ඔක හරියට කියන්නේ කොහොමද? ඉගෙන ගන්න මේක ලොකු ලෙසන් එකක් නෙමෙයි. හරිම ලේසි පාඩමක්. හරිම ලේසි ලෙසන් එකක්. හරිම ලේසි දෙයක් මේකේ තියෙන ඉගෙන ගන්න. අද මේක ඉගෙන ගත්තොත් ඔයගොල්ලෝ කවදාවත් මේක අමතක කරන්නේ නැහැ. හැමදාම ඔළුවේ තියෙන්නේ. right අපි බලමු. ටැප් එක අරින්න. turn on කියන එක තමයි අපිට පාවිච්චි කරන්න වෙන්නේ. turn on. ඉතින් මේ ටැප් එක ඒ කියන්නේ ජලකරාමය right ටැප් එකට අපිට ටැප් කියලා කියන්න පුළුවන් සරලවම නැත්තම් faucet කියලා කියන්නත් පුළුවන්. ඉතින් සමහරක් රටවල faucet කියලා කියනවා. ඉතින් ওই දෙකම ටැප් එක වෙනුවට අපිට පාවිච්චි කරන්න පුළුවන්. ටැප් එක නැත්තම් faucet. ඔහොම කියන්න පුළුවන්. දැන් අරින්න. ඒ කියන්නේ විවෘත කරන්න ටැප් එක අරින්න කොහොමද කියන්නේ? turn on කියන එක ගන්න පුළුවන්. වහන්න turn off. turn on turn off. ඔන්න ඔය දෙකම ගන්න පුළුවන්. කොහොමද කියන්නේ එතකොට ටැප් එක අරින්න? turn the tap on. නැත්තම් turn on the tap. එහෙම කියන්න පුළුවන්. එතකොට ටැප් එක වහන්න කොහොමද කියන්නේ? turn the tap off. turn the tap off. tap කියන එක මැදට දාන්න. the tap කියන එක මැදට දාන්න. turn the tap off. turn the tap on. නැත්තම් turn on the tap. නැත්තම් turn off the tap. ඔහොම කියන්න පුළුවන්. කොහොමද? turn the tap on. නැත්තම් turn on the tap. tap එක වහන්න නම් turn off the tap. නැත්තම් turn the tap off. ඔන්න ඔය විදිහට කියන්න පුළුවන්. මම හිතනවා ඔක හරි සරලව තේරෙන්නේ ඇති කියලා. ඉතින් ඒ වගේම මේ විශේෂ දේවල් ටිකක් මේකෙම කියලා දෙන්න තියෙනවා. මේ ටැප් එකේ ප්‍රෙෂර් එක මදිද? ඔයගොල්ලෝ දන්නවා සමහර වෙලාවට ටැප් එක ඇරියට සමහරක් ටැප් වල හරියට ප්‍රෙෂර් එකක් නැහැ. වතුර හයියෙන් එන්නේ නැහැ. අපි සරල සිංහලෙන් කතා කරනවා නම් වතුර එන ගාන මදි. ප්‍රෙෂර් එක මදි. right? ඒ වගේ දේවල් වලදී කොහොමද අපි කියන්නේ? ඒක ඩිස්ක්‍රයිබ් කරන්නේ කොහොමද? ඒක තව කෙනෙක්ට කියන්නේ කොහොමද? තාත්තේ මේ ටැප් එකේ වතුර එන්නේ නැහනේ. මේ මොකක් කරේ මොන හරි හිර වෙලාද දන්නේ නැහැ. හරි ඔය වගේ දේවල් අපිට කියනකොට අපිට මේක පාවිච්චි කරන්න වෙනවා ටැප් එකේ ප්‍රෙෂර් එක මදි කියන එක. ඉතින් කොහොමද මේ වගේ දෙයක් කියන්නේ? අපි බලමු. මෙන්න මේ උදාහරණ බලන්නකෝ. The water pressure is low. අපි ටැප් එක කරනවා. හරිද? අපි ටැප් එක turn on කරනවා. ටැප් එකේ වතුර හිමින් එන්නේ. ඒකට කියන්න පුළුවන් the water pressure is low. The water pressure is low. right? නැත්නම් තව කියන්න පුළුවන් the water pressure is down. වෙනද වගේ අර හොඳ ප්‍රෙෂර් එකේ එන්නේ නැහැ. එතකොට the water pressure is low නැත්නම් the water pressure is down. ඔන්න ඔය දෙක කියන්න පුළුවන්. The tap water is running slowly. The tap water is running slowly. එහෙම කියන්න පුළුවන්. The tap water is running slowly. දැන් උඩ තිබෙන්නේ මොකද්ද? The water pressure is low. නැත්නම් the water pressure is down. The tap water is running slowly. ඔන්න ඔය විදිහට කියන්න පුළුවන් මේ හිමින් එනවා නම්. තව තියෙනවා the tap is low. ඔහොම නිකන් සාමාන්‍ය විදිහට කියන්න පුළුවන් the tap is low. අර මම කලින් කිව්වා මේ tap එක වෙනුවට faucet කියන්නත් පුළුවන් කියලා. එතකොට කියන්න පුළුවන් the water faucet is running slowly. ඉස්සෙල්ලා කිව්වේ the tap is running slowly. එහෙම කියන්න පුළුවන් නැත්නම් the water faucet is running slowly. ඉතින් ඔන්න ඔය විදිහට කියන්න පුළුවන්. ඉතින් ඔයත් එක්ක මම උගන්වන්නම් තව වැදගත් දෙයක්. අපි හිතමු දැන් ගොඩාක් ගෙවල් වල වතුර ටැංකියක් තියෙනවා. පාරේ ලයින් එකකින් වෙන්න පුළුවන්, ගෙදර ලින්දෙන් වෙන්න පුළුවන්. ටැංකියට වතුර දීලා ටැංකිය හරහා තමයි ගෙදර පාවිච්චියට වතුර ගන්න. ඉතින් ගොඩාක් තැන්වල අපි දැකලා තියෙනවා ටැංකියට වතුර එක ගහනවා. නමුත් ටික වෙලාවක් යනකොට ටැංකිය උතුරනවා. ටැංකිය පිරලා the tank is full. වැඩි හිතන්න එපා මොකද්ද? The tank is full. මම හිතනවා මේ අද කියලා දුන්න දේවල් ටික හොඳට මොළුවට යන්නේ නැති කියලා. ඉතින් තව දවසක මේ වගේ වැදගත් දෙයක් ගොඩාක් කට්ටිය අමාරුයි කියලා හිතන වාක්‍ය ප්‍රශ්න ඒ වගේ දේවල්. ඒ කියන්නේ ගොඩාක් වෙලාවට දැන් සමහර කට්ටියට broken විදියට හරි කතා කරන්න පුළුවන් ඇති. අපේ වීඩියෝස් බලලා මගේ නංගිගේ අපේ විතරක් නෙමෙයි. තව ඉංග්‍රීසි වීඩියෝස් කරන ඕන තරම් ගුරුවරු ඉන්නවා. ඉතින් බලලා හදාගෙන ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් හැබැයි සමහරක් වෙලාවට අපි කියනවා මෙන්න මේ ගැන පොඩ්ඩක් කතා කරන්නකෝ. මේ ගැන මොකද හිතන්නේ? මේ ගැන ඉතින් ඔයගොල්ලෝ කතා කරන් යනවා ඇති. නමුත් මෙන්න මේ වගේ සරල දේවල් ටැප් එක අරින්න ටැප් එක වහන්න. මේ ටැංකිය පිරීලා. ඉතින් මම කලින් කියලා දුන්නා මමයි එයයි පාටියකට ගියා. හරි. her and me ද she and me ද නැත්නම් she and I ද ඔන්න ඔය වගේ දේවල්. හරි.
ඉතින් ඒවා හරි ලේසි දේවල්. නමුත් ඒ වගේ දේවල් වරද්ද ගන්න ඕනේ නැහැ. ඉතින් මම ඒකයි හිතුවේ මේ වගේ පාඩම් ටිකක් හැමෝටම කියලා දෙන්න ඕන කියලා. ඉතින් මේවල මොනවා හරි දෙයක් අහගන්න තියෙනවා නම් මගේ නම්බර් එක තියෙනවා. සඳුදා අඟහරුවාදා උදේ 11:00යි අතර මට කතා කරන්න පුළුවන්. කතා කරලා අපිට පුළුවන් අපේ අදහස් බෙදා ගන්න. ඉතින් Tamanට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මේ සම්බන්ධයෙන් ඉතින් මම හැමදාම කියනවා වගේ මාත් මේ හැමදේම දන්න කෙනෙක් නෙමෙයි. හැම දෙයක්ම හැම වෙලාවෙම ඉගෙන ගන්න කෙනෙක්. ඉතින් මාත් කැමතියි මම දන්න දේවල් කියලා දෙන්න. ඉතින් තව ලස්සන දවසක හම්බ වෙමු. තව ලස්සන දෙයක් එක්ක මේ වගේ ගොඩක් වැදගත් දෙයක් එක්ක. ඉතින් මේ හම්බ වෙනකම් මගේ හැම වැඩිහිටියෙක්ම හැම යාළුවෙක්ම හැම දරුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක්ම ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.